ඔව් ඇත්තටම ඒ සිද්ධිය වෙන්නේ 40 වන තරුණ සේවා සභා නාට්‍ය උත්සවයේදී. ඒක මම සමහර විට එතන ඉන්නේ ඇයි කියන ප්‍රශ්නෙත් සමහර කෙනෙකුට ගැටලුවක් එන්නේ නැදනේ. මම තමයි තරුණ සේවා සභාවේ නාට්‍ය උත්සවයකදී 3 වෙනි නාට්‍ය උත්සවයේදී 1981 අවුරුද්දේ හොඳම නළුවා බවට පත් වෙන්නේ නොඹ විතරක් තලිරළුයි සුසිල් ගුණරත්නයන්ගේ නොඹ විතරක් තලිරළුයි කියන නාට්‍යයත් එක්ක. හැබැයි එදා නම් ඔහොම සිද්ධයක් වුණේ නැහැ. මං ඒ සම්මානෙ අතට අරගෙන පල්ලයට බැහැලා ගියා. සමහර විට ඔබ මගෙන් නැවත අහන්නේ එහෙම සිද්ධියක් දැක්කා සාමාන්‍ය සමාජ මාධ්‍ය දාලාවල ටිකක් වැඩිපුර එහෙම සිද්ධියක් පිළිබඳව අපිටත් දකින්න අවස්ථාව ලැබුණා. මේ මගේ පෞද්ගලික කල්පනාව නම් ඒක ඒ තරම්ම ගණන් ගත යුතු සිද්ධියක් නෙවෙයි කියලා. ඕන කෙනෙකුට තමන්ගේ අභිමතය ප්‍රචාරය කරන්නට පුළුවන්. තමන්ගේ අභිමතය කතා කරන්නට පුළුවන්. තමන්ගේ අභිමතය අනුව ක්‍රියා කරන්නට පුළුවන්. මොකද මේක ප්‍රජාතන්ත්‍රවාදී රටකනේ අපි ජීවත් වෙන්නේ. තමන්ට කැමති දේ කැමති ආකාරයට මේ කරන්න පුළුවන් රටක්. සමහර විට ඒ සම්මානයට හිමිකම් කියපු තරුණයා ඇවිල්ලා මගෙන් ඉල්ලීමක් කළා ඔබතුමාගේ අතින් දෙන්න කියලා. සමහර විට ඔහු කල්පනා කරන්නටත් ඇති මම රංගන ශිල්පියෙක් නිසාම මේ නිමිත්තත් රංගනයට හේතු කාරණා වන අවස්ථාවක් නිසාත් ඒ වෙනුවෙන් සම්මානය මගෙන් ලබා ගත්තොත් හොඳයි කියන විශ්වාසය තියෙන්න ඇති කියලා මගේ පෞද්ගලික විශ්වාසය. නෑ මෙහෙමයි, දැන් සමාජයේ කොටස් දෙකක් ඉන්නෝනේ. සමහර විට එය ඔවුන්ගේ ක්‍රියාවලිය හොඳයි කියන්නත් පුළුවන්, සමහරක් අය නරකයි කියන්නත් පුළුවන්. ඒක තමන්ගේ රුචි අරුචිකම් අනුව සිද්ධ වෙන කාරණාවක්. බහුතරයක් කියන්නේ සමානම කොටස් දෙකක් හොඳයි කියපු අයත් තිබ්බා, නරකයි කියපු අයත් තිබ්බා. ඉතින් මං හිතන්නේ ඒක සමාජයේ විසින් තේරුම් බේරුම් කරගත්තු කාරණාවක් කියලා මගේ පෞද්ගලික අදහස. සරලයි, හැම කෙනෙක්ම දේශපාලන සත්ත්වෙක්. මොකද හැම කෙනෙක්ම මේ දේශපාලන ප්‍රවාහයේ මිදිලා මොකවත් කරන්න බෑ. අපි හැම කෙනෙක්ම මේ දේශපාලන ප්‍රවාහය විසින්, එහෙම නැත්නම් දේශපාලන බලාධිකාරිය විසින් නිර්මාණය කරන සෑම අනපනතක් යටතේම යටත් විය යුතුයි. ඒ නිසාම එතරම්ම අංක එක හැටියට අපි මේ දේශපාලන ක්‍රියාවලියේ සහජීවන නිර්මාණයක් බවට පත් වෙනවා. ඒක මේ හුඟක් කාලවලට දියුණු රාජ්‍යයන්වල ඒක නැහැ. සමහරක් වෙලාවට මේ ආසියාවේ රාජ්‍යයන් වල තමයි බහුලව මේ දේශපාලන ක්‍රියාවලි ඉස්සරහට එන්නේ. ඇමරිකාව වගේ රටක් ගත්තොත් දේශපාලකයෝ එච්චරම සුවිශේෂී චරිත නෙමෙයි. ඔවුන් සාමාන්‍ය විදිහට තමන්ගේ වැඩ කටයුතු කරගෙන යනවා. නමුත් රට පාලනය කරන්න වෙනයම්ම කණ්ඩායමක් එකතු වෙනවා. නමුත් මෙතනදී අපිට වෙන්නේ අපි ආසියාවේ රටවල් ඇතුලේ දේශපාලන ඉදිරියට ආවට පස්සේ හුඟක් වෙලාවට අනිත් හැමෝම දේශපාලන සත්වයෝ බවට පත් වෙනවා. සාමාන්‍යයෙන් කතාවක් තියෙනවා රටක දෙවන ආණ්ඩුව කලාකරුවෝ කියලා. දෙවන ආණ්ඩුව කලාකරුවෝ කියලා කතාවක් තියෙනවා. සමහර විට බොහෝ අවස්ථාවලදී ලෝකය වෙනස් කරපු ලෝකයේ බොහෝ වෙනස්කම් වලට භාජන වෙච්ච රාජ්‍යන්වල කලාකරුවා, ලේඛකයා, කවියා මහා දැවැන්ත කාර්යභාරයක් ඉස්ස සිද්ධ කරනවා. අපේ රුසියාව වගේ රටක් ගත්තොත් 19 ඔක්තෝබර් විප්ලවය ගත්තත් මේ ඔක්තෝබර් විප්ලවයේදී කලාකරුවෝ, නාට්‍යකරුවෝ, කවියෝ, නවකතාකරුවෝ, චාලි චැප්ලින් මහා දැවැන්ත සේවයක් කළා. දැන් ඒක නිසාම කලාකරුවෝ දේශපාලන ගන්න ඕනේ නැහැ කියන කාරණා මම බැර කරනවා. මොකද ඒකට හේතු කාරණාවන්නේ හැමෝම දේශපාලන සත්වෙක්. හැමෝටම එක්තරා දවසක අර පෙට්ටිය ඇතුළට ගිහලා කතිරයක් ගන්න අවස්ථාවක් තියෙනවා. ඒකට අපි දේශපාලන සත්වෙක් බවට පත් වෙනවා. ද
දැන් මෙහෙමයි දේශපාලඥයන්ටත් කරන්න දෙයක් නැහැ කියලා මගේ විශ්වාසය. මොකද මේ පවතින අර්බුදය තුළ ඔහුත් අසරණයි වගේ මට පෙනෙන්නේ. මොකද හුඟක් වෙලාවට විධායක විවස්ථාදායක සහ අධිකරණයේ කියන ත්‍රිත්වය ඇතුළේනේ අපි ඉන්නේ. මේ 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 ත්‍රිත්වයත් එක්ක එයින් බැහැරව අපිට ගනුදෙනු කරන්න බෑ. ඉතින් මේ ත්‍රිත්වය විතරක්ම නෙමෙයි රටක් කියලා කියන්නේ. විධායක එක්කෙනයි, විවස්ථාදායක 225යි, අධිකරණයේ 365යි දුකනේ. 325 335 මේක ඔක්කොම එකතු කරගම 700කටත් අඩු ප්‍රමාණයක්. එතකොට අපි කියන්නේ දැන් මේ වගේ මේ අර්බුදයක් පවතින වෙලාවක මේ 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 පිළිබඳව සාකච්ඡා නොකර ජනතාවට මේ අයිතිය ලබා දෙන්න ඕනේ. ජනතාවට අයිතිය ලබා දුන්නම ජනතාව තීන්දුවක් ගන්නවා, කාවද පත් කළ යුත්තේ, කාවද පත් නොකළ යුත්තේ කියලා. ඒ නිසාම දේශපාලඥ ප්‍රතික්ෂේප වෙනවද නැද්ද කියලා බලන්න, උරගා බලන්න දෙන්න ජනතාවට අයිති. ඒක නිසා මහමැතිවරණයක අවශ්‍යතාවය මෙතනදී බොහොම පැහැදිලිව නිර්මාණය වෙනවා. මට මතක් වෙනවා සුබසහයස නාට්‍ය ඩයලොග්යක් දෙබසක්. සුබසහයස නාට්‍යයේ යසලාලකදේශ රජතුමා කියනවා, රජු සිහසුන ආරාහිඳිති, අසරණ වැසියෝද සෙම්පතියෝද යුද කරති, පරදින්න ඔවුහුය, එවිට රජු පරාජය වේයයි කියති, ජයගන්න ඔවුහුය, එවිට රජු ජයගත්තේයයි කියති, ගොවිතැන් කරන්න ඔවුහුය, රට ස්වයංපෝෂිත කළායයි මහරජු සම්මාන ලබති. මාලද ජයග්‍රහණය කුමක්ද සුබ? රජා කියන්නේ මාලද ජයග්‍රහණය කුමක්ද සුබ? සියලු ජයග්‍රහණ ජනතාව සතුයි. ස්තුතියි.